RJ මට ඒ වෙලේම කෝල් එකක් ගහලා මේ ස්ක්‍රීන්ෂොට් එක දැම්මා. මේ මම කෝල් එකේ. ඌ කම්පියුටර් එකෙන් නේ ගන්නෙ. මගේ පපුව හෝස් ගාලා ගියා බං. හරිද? සිරාම කතාව. මේ තියෙන RJ ගහන වර්ෂන් එක. හරිද? මේ ලේටස්ට් එක ගහන්නේ 5.22යි 55 19 19 P64. හරිද? ඕක තමයි බං මගෙත් තියෙන්නේ. ඔయిత වැඩිය ලේටස්ට් හරි පොඩ්ඩක් පරණයි හරි මගේ. හිටපන් මගෙත් බලන්න. අඩේ උඹලට විස්තරේ කියනකන් චුට්ටක් ඉඳහන් චුට්ටක් ඔක්කොම කියන්න. දුක් වෙන්න දෙයක් නැහැ. හරිද? දුක් වෙන්න දෙයක් නැහැ. මේ තියෙන්නේ මම ගහන්නේ 5.22යි 55 1007 P64. හරිද? ඌ ඒ කියන්නේ මේ මෙතන ඔය ලේටස්ට්. ඔව් මේ ලේටස්ට් ඌ ගහන්නේ ලේටස්ට් එක. ආ නෑ මගේ එක ලේටස්ට් එක. හරිද? මේ එතනින් එහාට අප්ඩේට් යන්න මේ RJ මේ ලේට් එක අප්ඩේට් කරලා 5 එකෙන් ගහන්නේ. අලුතෙන් Windows උත් ගහලා කිසිම දෙයක් නැතුව මේ ගහන්නේ බං. හරිද? RJ ද බං ආයේ කවුද? ඔව්. RJ උඹ ගැහුවා නේ ජරාවක්. ඇත්ත කියවා RJ. පාරක් ගැහුවම දුවයි ආයේ නෑ. උයි දෙන්නම ගහලා තියෙනවනේ. අඩේ මොකද්ද RJ කරන්න ගියා? මේ මොකද්ද මූ ගහන්නේ එමුලේටර් එක මේ ලේටස්ට් එමුලේටර් එක ගහන්න RJ. මූ මට ස්ක්‍රීන්ෂොට් එක එවපු වෙලේ මචං පපුව හෝස් ගාලා ගියා. හරිද? ඇකවුන්ට් එක මචං අන්න පුළුවන් බං. දැන් මොකද කේස් එක දැන්? ඉතින් කේස් එකක් නෑ, ලොග් වෙන්න පුළුවන්. ඒක තමයි ඉතින් තියෙන අවුල. මගේ ඇකවුන්ට් එක බං මොකක් හරි බග් වෙලා තියෙන්නේ. ඕක ඔහොම නෙමෙයි හදුවා හරිද? මං ලොග් මේ වල ඉතින් මැච් එකෙන් අර එක කිලක් ගාපු ගමන් බැක් කරා. හරිද? බැක් කරලා එහෙම බෑනක් කියලා නා. ඊළ ඕකේ ඉතින් මේ කොල්ලන්ට ලයිව් එකේම කොල්ලන්ට මං පෙන්නුවා ඉතින් ස්ක්‍රීන්ෂොට් එක. ඒ විදියටම මේ මචං මේ ප්ලේ කරලම නෑ හොඳේ. පොයින්ට් 3400ක ගැප් එකක් තිබ්බේ, දැන් කීයද දන්නේ නෑ. බර ගාණක් ඇති. අඩුම් බග් වෙලාවත්.